හයි අදත් මංගලව සාධන පිළිගන්න මගේ YouTube channel එකට මේ ඇත්තතාරා ඉතින් අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලගේ grade 12 පස පාඩමේ තියෙන ජල වර්ගීකරණය කියන කොටස ඔයාලට ලේසියෙන් මතක තියාගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඊට පස්සේ ඔයාලා දන්නවා පාංශු ජල වර්ගීකරණය යටතේ තියෙනවා පාංශු ජල භෞතික වර්ගීකරණය සහ ජීව විද්‍යාත්මක වර්ගීකරණය. භෞතික ජල වර්ගීකරණය යටතේ තමයි ගුරුත්වාකර්ෂණ ජලය, කේශාකර්ෂණ ජලය, ජලාකර්ෂක ජලය ඈත් වෙන්නේ. ජීව විද්‍යාත්මක වර්ගීකරණය යටතේ තමයි අතිරේක ජලය, ලබාගත හැකි ජලය, ශාකයට ලබාගත නොහැකි ජලය විදිහට වර්ගීකරණය වෙන්නේ. තියරි ඉගෙන ගත්ත කෙනෙක් නම් දන්නවා පාංශු ජල වර්ගීකරණය යටතේ තියෙනවා තෙතමන අවස්ථා කීපයක්. විවිධ pH වගේ පරාසයන් අනුව බෙදිච්ච පස්සේ තෙතමන අවස්ථා කීපයක්. ඉස්සල්ලාම කරන්න ඕනේ තෙතමන අවස්ථා ටික මාක් කරගන්න එක. සංතෘප්ත ධාරිතාව තමයි මේ බිඳුව කියන pH වගේ අපි නිරූපණය කරන්නේ. pH වගේ 2.5 කියන්නේ ශේෂ්ත්‍ර ධාරිතාව. ඊළඟට උපරිම ජලාකර්ෂක ජලය, හය පවනයේ වියලි අවස්ථාව, 7 දුනේ වියලි අවස්ථාව. මෙතන මේ ශේෂ්ත්‍ර ධාරිතාවයයි උපරිම ජලාකර්ෂක ජලයයි කියන පරාසය ඇතුලේ ඔයාලා මැදින් ලකුණු කරන්න ඕනේ. එතන 4.2 කියලා. එතන ලියන්න ස්ථිර මැලවීම කියලා. මේ තමයි ඔයාලගේ පාංශු ජලය. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් පස්සේ තියෙන තෙතමන අවස්ථා 6. මෙතන අපි පළවෙනි තීරුව අතරින්කෝ. මෙතන දෙවෙනි තීරුවෙන් කියන්නේ පාංශු ජල භෞතික වර්ගීකරණය. තුන්වෙනි තීරුවෙන් කියන්නේ ජීව විද්‍යාත්මක වර්ගීකරණය. අපි දකුණ ඉඳලා වමට ගුරුත්වාකර්ෂක ජලයයි, කේශාකර්ෂක ජලයයි, ජලාකර්ෂක ජලයයි ස්ථාන පුරවගෙන යමු. ජීව විද්‍යාත්මක වර්ගීකරණය යටතේ අතිරේක ජලය, ලබාගත හැකි ජලය, ලබාගත නොහැකි ජලය විදිහට දකුණ ඉඳලා වමට ස්ථාන පුරවගෙන යමු. සාමාන්‍ය ගුරුත්වාකර්ෂක ජලය කියන්නේ ගුරුත්වාකර්ෂණය ඔස්සේ පස පහළට ගමන් කරන ජලය. ඒ ජලයෙන් ශාකයට ඇත්තටම ප්‍රයෝජනයක් නැහැ. සමහරක් වෙලාවට ඔයාලා දැකලා ඇති අපි පෝච්චියකට වතුර දාපුවාම ඒ ජලය පස් අංශු හරහා ගිහිල්ලා පෝච්චිය යට තියෙන සිදුරු හරහා එළියට යනවා. අන්න ඒ ජලය තමයි ගුරුත්වාකර්ෂක ජලය. දියුණු පසක නම් මේ ගුරුත්වාකර්ෂක ජලය දැම්මහම ඉක්මනට මේ ජලය පස හරහා පෙරිලා ඉවත් වෙනවා. කේශාකර්ෂක ජලය කියන්නේ ඇත්තටම ශාකයකට ලබා ගන්න පුළුවන් ජලය. හැබැයි ශාකයකට යොදන ජලයෙන් 100%ක්ම ශාකයට ප්‍රයෝජනවත් වෙන්නේ නැණි කොටසක් ගුරුත්වාකර්ෂක ජලය විදිහට ඉවත් වෙනවා. ඒකෙන් කොටසක් ශාකයට උරා ගන්නවා. ඊටු කොටස පස්සේ මූල මණ්ඩලය කලාපය ඊට අවට කලාපයේ රැඳී පවතිනවා. ඉතින් ඒ විදිහට ශාකයට උරා ගන්න ජලය, ඒ කියන්නේ කේශික සිදුර ඔස්සේ ඉහළට ගමන් කරන ජලය තමයි මෙන්න මේ කේශාකර්ෂක ජලය කියන්නේ. ඒ කේශාකර්ෂක ජල ප්‍රමාණයනු ඇත්තටම ශාකයකට උරා ගන්නේ මෙන්න මේ ජල ප්‍රමාණය. එහෙනම් කේශාකර්ෂක ජලය සම්පූර්ණයෙන්ම ශාකයකට උරා ගන්නවද නැහැ. කේශාකර්ෂක ජලයෙන් සුළු ප්‍රමාණයක් තමයි, ඒ කියන්නේ ශේෂ්ත්‍ර ධාරිතාවයයි ස්ථිර මැලවීමේ අංකයයි අතර තියෙන ජලය තමයි ගහකට ඇත්තටම උරා ගන්නේ. ඒ වගේම දැන් මම මෙතන තැඹිලි පාටින් හයිලයිට් කරපු පරාසය තියෙනවනේ. ඒ තමයි ශාකයකට ලබාගත නොහැකි ජලය. මේ ශාකයකට ලබාගත නොහැකි ජල ප්‍රමාණයට කේශාකර්ෂක ජල ප්‍රමාණයෙන් කොටසකුත් සම්පූර්ණ ජලාකර්ෂක ජලයත් අයිති වෙනවා. පරාසය තමයි ස්ථිර මැලවීමේ අංකයේ සිට උඳුනේ වියලි අවස්ථාව දක්වා pH අගය පරාසයේ පවතින ජලය. ඒ කියන්නේ
අර මං ඔයාලට කිව්වත් අපි දැන් ගහකට වතුර දාපුවම ටිකක් ශාකයකට උරාගන්න ඉතුරු ටික මූල මණ්ඩල කලාපය අතර නැදී පවතිනවා. ඒ වගේම ඒ අවට කලාපයේ පස්වලට වැටෙන ජලය තියෙනවනේ. ඒවත් පස් අංශවලට තදින් ඇලිලා පවතිනවා. ඉතින් මෙන්න මේ ජලයත් ඇත්තටම ශාකයකට ප්‍රයෝජනවත් වෙන්නේ නැහැ. මේ ජලාකර්ෂක ජලයයි කේශාකර්ෂක ජලයනුත් කොටසකුත් තමයි ශාකයකට ලබාගත නොහැකි ජල ප්‍රමාණයේ පරාසය අතරට අයිති වෙන්නේ. එහෙනම් ඔයාලා දන්නවා මේ ගුරුත්වාකර්ෂණ ජලය අතිරේක ජලයක්. ගුරුත්වාකර්ෂක ජලය ශාකයකට ප්‍රයෝජනවත් වෙන්නේ නැහැ. අංශු පැතිකඩ හරහා ඉවත් වෙලා යනවා. එහෙනම් මේ ජලය ඇත්තටම ඉවත් වෙලා යන ජලය. මේ ශේෂ්ත්‍ර ධාරිතාවයයි උඳුනේ වීලි අවස්ථාව අතර පවතින ජලය තමයි පැතිකඩේ රැඳෙන ජලය. ගයිස් දැන් ඔයාලට මෙන්න මේ chart එක හින්දා මේකට ලේසියෙන් පාඩම් කරගන්න පුළුවන් නේද? එතකොට මේ chart එක අඳිද්දී ඔයාලා මේවා ලකුණු කරන ගමන්ම ඊරි කොටසක් මතක් කර කර මේ වැඩේ කරන්න. අන්න එතකොට ඔයාලට මේක හොඳට පාඩම් හිටිනවා. ඒ විදිහට නේද? මම දැන් කාලේ මම දැන්ට ගෙනියන්නම්. අදිතාරා